आयुवान श्रीलांकिक सुंदुरुसुमवन अलंकार रमणीय मुलतंगे निवस लादने किरीबगड मास्टर इंजीनियरी आयतने तवत् सुंदर निर्माण किदिपिटाई मामे वाड़वे तिन्ने अपगे आदरणीय पारिभोगिक महात्मा महात्म्य युवल तुषित सेनेवीरत्न महात्मा सह सानी जारात्न महात्म्य के आराधना तमय मे मुरुतंग फोन्सेका प्लेस कलंबु अपि वला अपि निष्पादने कले इतिं संपूर्ण सिंक स्टील तहडू अपि भाविता कला मे ओब पेनन रमणीय मुरुतंगे निष्पादने कृत सदा इवागेम ब्लैक पीवीसी विनिलक अपि मे मुलुतंगे संधा अभी भावित कला बोमे पेन विद्यट इवागे में ब्लैक ग्रेनाइट टॉप का इवागे में दारा तीन तीरुम इलेक्ट्रिक एक्सेसरीज इक्विपमेंट पलु वर्णिंग अभी तोरगंड अभी उत्साह कला इतिंगे का सार्थक बजा तीनों अभी बलम सानी महात्म्य मे मुलुतंगे अभी कोहमद निष्पादने कर लती बिन्ने के विशेष आदरणीय पारिभोगिक सानी जारत महात्म्य की उमना अतम यूरोपियन स्टाइल तीन मोडर्न मुलतंगे अतमाइ थिंग पेन संपूर्ण काल वर्णीयतमाइ ब्लैक वर्णीयतमाइ ऐगे कंसेप्ट ऐगे सितुविल्लाने विशेष दखनी इलेक्ट्रिक फोबर्न कुकर इलेक्ट्रिक एक्सो सूट तीपन विशेष हफ्ले आयतने नागोल ब्रांड ඒකමත්ම පවර්ෆුල් බෑන්ඩ් එකක් මේ දුම ඇද ගැනීම එහෙම නැත්නම් එක්සෝස් එකක් කිරීම සඳහා ඉතින් ඒ වගේම කුක ටොප් එක හොබවන බොස් මාදිලින් ලබාගෙන තිබෙනවා සානි මහත්මිය ඒකමත්ම හොඳ දීර්ඝ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් උපකරණ ඉතින් ඒ වගේම ඔබට පේනවා ඇති අපි මොඩර්න් ඇක්සෙසරිස් කීපයක් මේ මුළුතැංගේට අපි භාවිත කළා විශේෂයෙන්ම ප්ලේට් රැක්ස් කප් ඇන්ඩ් සෝස් ඒ වගේම ස්පයිස් රැක්ස් ඉතින් ඔබට කැමති ආකාරයෙන් අපගෙන් ඒ ඕන ඩිසයින් එකක් අපෙන් කරගන්න පුළුවන් කිරිබකුඩ මාස්ටර් ඉංජිනේරින් ආයතනයේ. ඒ වගේම ඩ්‍රෝව සෙට් තමයි පහසුවෙන් ඔබට සියලුම බඩු ස්ටෝරේජ් කරගන්න පුළුවන්. ඒක තමයි මෙහි තිබෙන මූලිකත්වය. ඉතින් විශේෂයෙන්ම ඔබ කැමති වර්ණයක් මේ මුල්තැන්ගේ ලබා ගන්න පුළුවන්. ඉතින් සානි මහත්මයේ කන්සෙප්ට් එකුණේ විශේෂයෙන්ම කළු වර්ණයේ කාල වර්ණේ. නමුත් ඔබ කැමති පාටක් ඔබ දන්නවා අන්තර්ජාලයේ YouTube ඒ වගේම Facebook සමාජ ජාල ඔස්සේ ඔබ අපගේ වීඩියෝස් නරඹනවා නම් ඔබ කැමති පාටක් ඔබට එයින් තෝරගන්න පුළුවන්. स्टोरेज वैडी सदा अभी मेवागे टोल कपट पुल आउट ट्रैक्स अभी उदागत्ता कफ्ले आयतने एक्सरी अभी यूसी उदागत्ते पहासुंगट द्रव्य कबड़ा करला मेवागे पहासुंग यूज कर कंसप्ट विशेषम साणी महात्म्य वसुना आदिबलती माइक्रोवेव उदूना अवण थिंग हफ्ले आयतने सहयोगी एला बागनती बनवा संपूर्ण ब्लैक वार्निंग अदिबलती इनबिल्ट अवन इवागे माइक्रोव अवन इधी अतर अगे तोरागे सा अपनी सामात्म सुंदर मे निर्माण निष्पादने के विशेषम शीतकरण सिंग बागता कला दुर्हतरे एल जी टीका शीतकरण अवश्य विन आकार तमाइ अब पेन मे शीतकरण බහලුම් තිබෙන ඩිසයින් එක දෙපැත්තට ටෝල් කබඩ් එකක් දාලා විශේෂයෙන්ම ස්ටෝරේජ් ගන්න තමයි මේ තරමුණ. ඉතින් අපි ගොඩක්ම යුරෝපියන් ස්ටයිල් එකට තමයි මේක කරලා තියෙන්නේ. ඉතින් ඔබට පේන ඇති ගොඩක් ලොකු ස්ටෝරේජ් තිබෙනවා මේ මුළුතැන්ගේ පුරාවටම. ඒ වගේම මේ වර්ණයත් එක ගත්තාම ඇත්තටම ලොකු රිච් ලුක් එකක් මේ මුළුතැන්ගේට ලබා දෙලා තිබෙනවා. ආ විශේෂයෙන්ම මුළුතැන්ගේකට අවශ්‍ය දෙයක් තමයි මිඩල් අයිලන්ඩ් එක. ඉතින් අපි මේ විදිහට අයිලන්ඩ් එකක් අපි යූස් කළා. විශේෂයෙන්ම ඇගේ අවශ්‍යතාවය මත ඉතින් විශේෂයෙන්ම ස්ටෝරේජ් අයිලන්ඩ් එකක් සහ ඩයිනින් අයිලන්ඩ් එකක් දෙකක් තිබෙනවා මෙතන. ඉතාමත් පහසුවෙන් සියලුම දේවල් පරිහරණය කරන්න පුළුවන් ආකාරයෙන් තමයි අපි මේක සම්පූර්ණයෙන්ම නිෂ්පාදනය කළේ. ඉතින් ඇත්තරම දේශ විදේශ ආදරණීය මගේ අපගේ පාරිභෝගික මහත්ම මහත්මින්ට ආරාධනා කරනවා. ඇත්තරම ඔබගේ නව නිවස ඒ වගේම ඔබගේ පැරණි නිවස රිනොවේෂන් කරනවා නම් අලුත් වැඩියා කරනවා නම්
කිරිබගව මාස්ටර් ඉංජිනේරින් ආයතනය අපිත් සමග සම්බන්ධ වෙන්න ඔබට අවශ්‍ය සේවාව අපි ලබා දීමට හැම විටදීම සැදී පැහැදී සිටිනවා. විශේෂයෙන්ම ඔබ දන්නවා ශ්‍රී ලංකාවේ මාස්ටර් ඉංජිනේරින් ආයතනය කොහොම දැන් සෑහෙන ප්‍රචලිතයි. විශේෂයෙන්ම විදේශයේ සිටින ඔබලා ඒ වගේම ලංකාවේ සිටින සියලුම පාරිභෝගිකයන් අතරම අපිව ගොඩක් රෙකමන්ඩ් කරනවා මේ අපගේ සර්විස් එක. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ අපගේ ආයතන සතු තිබෙන විශාලම සම්පත තමයි ඉතාමත්ම දක්ෂ කාර්ය මණ්ඩලයක් සිටිනවා. ඔබ දන්නවා සම්පූර්ණයෙන්ම මේ මුළු තැංගවල් අපි සම්පූර්ණයෙන්ම පැන් රිකවර් කරන්නේ ටිග් වෙල්ඩින් තාක්ෂණයෙන් සම්පූර්ණ වෙල්ඩින් කළා කරන්නේ ස්ටිල් තහඩුව මතට. ඔබ පාවිච්චි කරන කාර් එක, වෑන් එක, ෆ්‍රිජ්, අවන්, මයික්‍රෝවේව්, පැනල් බෝඩ් හදන ජපාන් සීට් එකෙන් තමයි අපි පැන් නිෂ්පාදනය කරන්නේ. කපල නමලා එක්ලස් කරලා තමයි. ඉතින් අතරම ලංකාවේ ඉන්න දක්ෂතම ටීම් එක මා සතුව තිබෙනවා. ඒ වගේම මගේ ආයතන සතුව ඉන්නවා. ඉතින් ඔබට සියලුම සේවාවන් අපින් ලබා ගන්න පුළුවන්. ඔබගේ පැන්ට්‍රිය රිනොවේෂන් කරනවා නම් එය ප්‍රතිසංස්කරණය කරලා නැවත අයින් කරලා අපි අලුතින් ගොඩනගලා දෙනවා. විශේෂයෙන්ම වයරින් වැඩ, ප්ලම්බින් වැඩ, සියලුම දේවල් ඉලෙක්ට්‍රික් වැඩ, සියලුම දේවල් අපි ආයතනයෙන් ඔබට ලබා ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ වේගවල නොමැතිකම තමයි මේ තිබෙන ප්‍රබලත්වය. විශේෂයෙන්ම සියලුම සත්තුන්ට මේක ආක්‍රමණය කරන්න බෑ මේ මුළු තැන්ගේ. ඒ වගේම දන්නවා ඔබ කැමති පාටකින් මේ මුළු තැන්ගේ ඔබට නිෂ්පාදනය කරගන්න පුළුවන්. එක මේක ඩිස්ඇඩ්වාන්ටේජ් එකයි තියෙන මේ අවුරුදු පහටම අවුරුදු පහක් වෙනවා. ඉතින් විශේෂයෙන්ම ඔබ දන්නවා කෙමිකල්ස් විවිධ රසායනික ද්‍රව්‍ය මේ අපගේ ස්ටිල් සීට් එක මතට වැටුනොත් කාලයක් ඇද්දී එය ෆේඩ් වෙලා එහෙම නැත්නම් ඔක්සිකාරක වෙලා මලකඩ කන්න පුළුවන්. නමුත් ඒ සඳහා අපි වසර 10ක වගකීමක් ඔබට ලබා දෙනවා. ඔබ ඉතාමත් පිරිසිදු මේ මුළු තැංගේ පාවිච්චි කළොත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඔබට. සෑහෙන කාලයක් ඔබට මේ මුළු තැංගේ පරිස්සම් කරගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම තුසිත මහත්මයාට, සානි මහත්මියට ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන්ම මේ දවසේ ඔබට මේ වීඩියෝ ක්ලිප් එක ඇතුලේ බලන්න පුළුවන් අපි මුළු තැංගේවල් හතරක්, පැන්ටර් කබඩ් හතරක් අපගේ ආයතන ලැබුව නිෂ්පාදනය කරගත්තා. ඉතින් විශේෂයෙන්ම ශ්‍රී ලාංකික ආයතනයක් වශයෙන් ඔවුන් අපිගෙන තිබූ විශ්වාසයට අපි සාධාරණයක් කළා කියලා හිතනවා. ඉතින් බොහොමත්ම ස්තුතියි තුසිත මහත්තයා අපි මේ ලස්සන මුළු තැංගේ නිෂ්පාදනය කිරීමට තෝරගත්තට. ඒ වගේම අවසාන වශයෙන් කියන්න ඕනේ බොහොමත්ම ස්තුතියි ආදරණීය පාරිභෝගිකයන් සියලු දෙනාට. අපිව නිතරම රෙකමන්ඩ් කරනවා, අපිව රෙකමඩේෂන් කරනවා මේ මුළු තැංගේ සඳහා. ඉතින් ආරාධනා කරනවා සුන්දර වේගුල්ල නොමැති ස්ටිල් තහඩුව නිර්මාණය කරන මුළු තැංගේ සඳහා පැමිණෙන්න කිරිබකර මාස්ටර් ඉංජිනේරින් ආයතනයට බොහොමත්ම ස්තුතියි.